රුපියල් 544 දුන්න පන් බ්ලාස්ටර් පැකේජ් එක දැන් රීලෝඩ් මගින් ඇක්ටිව් කර ගැනීමේ හැකියාවක් නෑ. ඉතින් මම මේ වීඩියෝ එකෙන් අද කියලා දෙන්න යන්නේ කොහොමද කෝඩ් එක පාවිච්චි කරලා පන් බ්ලාස්ටර් 544 පැකේජ් එක ඇක්ටිව් කරගන්නේ කියලා. මේක ඕනෑම ඩයලොග් සිම් එකක් තියෙන කෙනෙකුට කරගන්න පුළුවන්. හරි, අපි බලමු කොහොමද මේක කරන්න කියලා. අපි ඩයල් පෑඩ් එකට යමු. ඒකේ හැෂ් 678 හැෂ් කියන කෝඩ් එක ඩයලොග් සිම් එකෙන් ඩයල් කරන්න. ඩයලොග් සිම් එකෙන් මෙහෙම ඩයල් කරපුවාම එනවා මෙනු එකක්. මේකේ අංක 3 යටතේ තියෙනවා මොබයිල් ඩේටා ප්ලෑන්ස් කියලා. අංක 3 තෝරලා මෙතනින් සෙන්ඩ් බටන් එක ඔබන්න. අංක 3 යටතේ ඊට පස්සේ ඔබපුවාම මෙතන අංක 1 යටතේ පන් බ්ලාස්ටර් පැකේජ් එක තියෙනවා. අංක 1 තෝරන්න. අංක 1 තෝරපුවාම මෙතන පන් බ්ලාස්ටර් පැකේජ් ටික තියෙනවා. මෙතන 797, 197 ඒ වගේ තියෙනවා. මෙතන අර 547 පැකේජ් එක නෑ. මේක 92 ඔබලා ඊළඟ මෙනු එකට යන්න. එතකොට තියෙනවා 547 දවස් 30 පැකේජ් එක. මේකෙන් අපිට Facebook, YouTube, WhatsApp සහ අමතර GB තුනක් ගන්න පුළුවන් රුපියල් 547කට. ඉතින් මේක ඇක්ටිව් කරගන්න රුපියල් 550ක් ඔයාලගේ සිම් එකට දාගෙන ඉන්න ඉස්සෙල්ලාම. ඊට පස්සේ මෙතෙන්ට ආවට පස්සේ මෙතනින් අංක 5 තෝරන්න. අංක 5 තෝරලා මෙතන තියෙනවා විස්තරේ අංක 1 ඔබලා ඇක්ටිව් කරගන්න පුළුවන්. ඇක්ටිව් කරද්දි රුපියල් 550ක වගේ මුදලක් තියෙන්න ඕන ඔයාලගේ සිම් එකේ. ඉතින් මේ විදිහට තමයි ඇක්ටිව් කරගන්නේ. ඉතින් මේක රීලෝඩ් කරාට දැන් ඇක්ටිව් වෙන්නේ නෑ, නවත්තලා තියෙන්නේ. මේ විදිහට ඇක්ටිව් කරගැනීමේ හැකියාවක් තියෙනවා. නව අලුත් වීඩියෝ එකකින් හමු වෙමු..